Ya kamu ke mana? විදුලි දෙයියා. ඇයි අපිට කරන්ට් නැත්තේ? වතුර මදිද? එහෙම කරන්ට් දෙන්න බෑ මල්ලි. කෝ මගේ කන්න ලව්ව? බලතුරු වට්ටියක්වත් හම්බුන්නේ නෑ. ඉස්සර චන්ද්‍රිකා අක්කි නම් අපිට දුන්නේ පැජරෝ. ඕගොල්ලන්ගෙන් පඩුරක්වත් නෑ. අඩු ගානේ මාරි බිස්කට් එකක් හරි තියපන්. මාරි බිස්කට් පැකට් එකක් සෙට් කරලා දුන්නොත් ඔයාට අවුරුද්ද කාලෙවත් එක දිගට දෙන්න පුළුවන්ද? තෝ වගේ හිවලෙක් යකෝ. මාරි වලට ඩීල් ගහන්නේ. තෝ ණය ගත්තෙත් කොහොමද? තෝට වින්ඩ් පවර් ප්ලාන්ට් එකක් හරි ගහන්න තිබ්බනේ වෙලා තිබ්බ වෙලාවේ. දැන් උඹ කරපු වැඩේ හින්දා අපේ ගෙදරටත් කරන්ට් නෑ. කන්න ලව්වක් කරොත් ඔයා කරන්ට් දෙනවද? කන්න ලව්වක් විතරක් කරලා මදි දැන්. පළතුරුත් දෙන්නම්. පඩුරුත් සෙට් කරන්නම් අපි. බැංක් ඇකවුන්ට් නම්බර් එක එවලා තියන්න. රටේ මිනිස්සුන්ට කරන්ට් දෙන්න. මං ඕනම දෙයක් කරන්න ලෑස්ති. ඕනම දෙයක් කරන්න ලෑස්ති. පුකු වුණත් දෙන්න ලෑස්ති. පොක වුණත් දෙන්න ලෑස්තිද?